ඔන්න පික්නික් බාස්කට් එක නම් ලෑස්ති. කියන්නකෝ අපි පික්නික් එකට යන්නේ කොහෙද කියලා? මං ළඟ සිතියමක් තියෙනවා. ඒක ටිකක් දුෂ්කර පළාතක්. ඒ සතුන්ව බලාගන්න කවුරුවත්ම නැහැ. <laughs> ඔයා කැමතිනේ සතුන්ට කෑම දෙන්න? ඇයි ඔයා කැමති නැද්ද? ඒක නෙමෙයි. කෝ අර කොල්ලෝ? ආ ඕඩි නම් පල්ලෙහාට වෙලා සුරංගනා කතාවක් බලනවා. මං හිතන්නේ ගාෆිල් තාම උඩ නිදි. ඔන්න ඉතින් නපුරු මායාකාරී සැලැස්මට අනුව එයාගේ මායා බෙහෙත හදන්න පටන් ගත්තා. මේ වෙද්දි නම් එයා හැරෙන්න ඕනේ. පුදුම හීනයක් තමයි මම දැක්කේ. බල්ලෝ වගයක් කොට්ටුවක් කකා ඉන්නවා දැක්ක. සාමාන්‍යයෙන් අඟහරුවාදට මම කන්නේ පැස්සනේ. මොකද්ද මේ වුනේ? ආ, වෙලාව කීයද දන්නේ නෑ. ආ ඔයි මගේ ෆේවරිට් ෂෝ එක මිස් වෙනවා. ආ. කුමරිය රාජ්‍ය පුරාම තමන්ගේ ආදරවන්තයව සොයමින් සිටියේ. Thank you Audi. මම මේ යුම් පිහුම් වැඩසටහන බලන්නේ. අද ස්පැගටි මීට් බෝල්සුයි එකට හදනවා ටොප් නේ. මගේ වැඩසටහනට ඕගොල්ලන්ව සාදරයෙන් සාදරයෙන් පිළිගන්නවා. අද ඕගොල්ලන්ට මං කියලා දෙන්නේ ස්පැගටි මීට් බෝලුයි හදන හැටි. අපි බලමු. රස නහර පිනා යනවා නේද? ආ? මේක තමයි ටීවී එකේ කියන ජනප්‍රියම වැඩසටහන මගේ එක ඇරුණාම හැබැයි. මේක බලන් ඉඳලා ග්‍රෑම් 300ක් බර වැඩි වෙලා මගේ. ඕඩි සුරංගනා කතා බලන් ඉඳලා වැඩක් නෑ, ස්පැගටි මීට් බෝල්ස් හදන හැටි බලනවා. ඈ? දැන් වැඩසටහන බලන්න ගත්ත අයටයි ආයේ කියන්නේ. අපි පැයක්ම මේ ස්පැගටි මීට් බෝලුයි තියෙන පිඟාන දිහා බලාගෙන ඉන්නයි හදන්නේ. හෙට චීන ආහාර දිනේ. අපි හෙට හදන්න බලාපොරොත්තු වෙන්නේ මූකෝ ෆාන්, ඒ වගේම බෙල්ලන් දැමූ කූනිස බැදුම. අන්තිමේදී ඇයට ඌව හම්බ වුණා. විවාහයට සියල්ල සූදානම්. සුරංගනා කතා හෙන ගොන් අනේ. මීට වඩා හොඳ කතාවක් මට හදන්න පුළුවන්. ඊට පස්සේ හැමදාමත් ඒගොල්ලෝ සතුටින් ජීවත් වුණා. මමයි ලේසියි ටිකක් එළියට යනවා. අපි අද එන්න ටිකක් පරක්කු වෙයි. ඕගොල්ලෝ හොඳින් ඉන්න ඕනේ. කියනකන් හිටියේ. එහෙම ඇවිදින්න එහෙම යන්නේ නෑ. දැන් මං ඔයාට සුරංගනා කතා කියන්න ඕනේද? මේකයි. මට ඔయిత වඩා කරන්න වැඩ තියෙනවා. නින්දක් ගහනවා, ඕන්නම් තවත් නින්දක් ගහනවා, ඕන්නම් තවත් නින්දක් ගහනවා. නිදිම ගගහ ඉන්නවා. හොඳයි පොඩ්ඩක් කොහොම ඉන්නව කොහොම ඉන්නව මෙතනට වෙලා. දාන්න තියෙන සේරම දාටි දාලා හදලා නේ මේක. පික්නික් බාස්කට් එක බරයි වගේ. එහෙත් දැන් නම් ඒක ටිකක් සැහැල්ලුයි වගේ. හරියට චීස් දාපු බර්ගර් එකක් විතරක් ඒක ඇතුලේ තියෙන විදිහට. මේ පොතෙන් කියලා දෙන්නම් කතාවක්. ඔය, ඈ, පොඩ්ඩක් ඉන්න බලන්න. කොහොමත් එක කාලෙක මේක මං දන්න කතාවක්. විහිළුවක් සුදු කළේ පොඩ්ඩක් ඉන්න ඕන්න. කොහොමත් එක රටක බොහෝම ලස්සන කඩවසම් පූසෙක් හිටියා. ඒ පූසා මොන වගේද කියලා දන්නවද ඔයා? කියන්න බලන්න. ඇස් ඇරලා බලනවකෝ. ඈ. එහෙම ලස්සන ජීවිතයක් ගත කරපු පූස් කුමාරයාට කරදර දෙකක් තිබුණා. එකක් බල්ලෙක්ගෙන්, අනිත් එක නිවුන් සහෝදරියෝ දෙන්නෙක් හිටියා. ඒ දෙන්නගෙන්. මේ සුන්දර පූසාට ජීවිතේ ලොකුම කරදරේ තමයි ගෙදර හිටපු බල්ලා කෝට්ටක් විසි කරලා ආපහු ගේනවා ගිහිල්ලා. ඒක විසි කරන එක පුදුම කරදරයක් වෙලා තිබුණේ. මේක නිසා පූසාට ජීවිතේ එපා වෙන තත්ත්වයක් උදා වෙලා තිබුණා. මේ පොතේ තියෙන ඒවා මං කියන්නේ මං හදලා කියනවා කියලාද හිතන් ඉන්නේ?. හරි. කොතනද ඉවර කරේ? ඉන්නකෝ පටන් ගන්න. කෝට්ටේ විසි කරන එක මේ පූසට දැන් එපා වෙලා තිබුණේ, එපා වෙලා. හරි හරි, මෙන්න මෙහාට දෙනවා විසි කරන්න. මේකට කියන්නේ මේ කැටපෝල. මේ යුද්ධෙට මේ ග්‍රීසිය විසින් නිෂ්පාදනය කරපු මෙවලමක්. මෙන්න මේ ආකාරයට ක්‍රියාත්මක වෙනවා මේක. තමන්ගේ හතුරට විරුද්ධව තමා මේක පාවිච්චි කරන්නේ. මේක මගේ වැඩේට හොඳට ගැලපෙනවා නේ. ලබන වෙසක් පෝයටවත් අපි හම්බ වෙමු. එක ප්‍රශ්නයක් ඉවර වුණාට තව ප්‍රශ්නයක් තියෙනවා. ඒ තමයි ආ අර ඉන්නේ අපේ හොර හොරතල් පොස් පැටියා. ආ බොයි. ඉන්නේ හොර ගෙඩියා. ආ ඉන්න. අනේ මං ඉවරයි. අයියෝ මෙච්චර දෙයක්. හදන්නේ එන්න ඉන්නකෝ. අනේ මාව අතාරින්න පුතා. අයියෝ මොන අපරාධයක්ද. මට කරදර කරන්න එපා අනේ. අයියෝ මට කරදර කරනවා. මෙයා ලස්සනට ඉතින්. දැන් මෙයා ළඟ හරිම සුවඳයි නේද? ඒ වගේම ලස්සනයි. එපාම කරපු වැඩේ මේ ඩම්පාට 670 දැන් ඉන්නේ. ඒ පූසට තිබිච්ච අනිත් ප්‍රශ්නේ තමයි එයාගේ ලොක්කා. හරිම ලොක්කෙක් තමයි එයා. ජෝන් කුමාරයාට මනමාලියෙක් හොයන්න ඕන වුණා. ඒක ඉක්මනට කරන්න ඕන වුණා. ඒත් ඊයේ රෑ රාජකීය නැටුමේ හිටපු කිසිම කෙනෙක්ව මං බඳින්න කැමති නෑ. අහන්න, මම මෙහෙ ඉන්න රාජකීය රස පරීක්ෂක විතරයි. ඒත් මම දන්නවා රාජකීය නීති වලට අනුව 21 වෙනි උපන්දිනේ වෙද්දී ඔබතුමා විවාහ නොවුනොත් අනික් කෙනාට රජකම හම්බ වෙනවා කියලා. ඊළඟට ඉන්න කෙනා කවුද කියලා ඔබතුමා දන්නවනේ නේද? ඊළඟට රජකමට සුදුසු වෙලා තිබුණේ උපසෙනවිතුමා. ඒ උපසෙනවිතුමා හරි හොඳ මිනිහෙක් නන් නෙමෙයි. හොඳයි, එහෙනම් හැමෝම ඇහුම්කන් දෙනවා. මම පාලනය භාරගත්තට පස්සේ අලුත් බදු වර්ග ටිකක් ජනතාවට හඳුන්වලා දෙනවා. හුස්ම ඉහළට ගැනීමේ බද්ද, හුස්ම පහළට දැමීමේ බද්ද, හුස්ම තද කර සිටීමේ බද්ද. ඒ වගේම හුස්ම නොගැනීමේ බද්ද. ඔය බදු වලට අපි විරුද්ධයි. ඒ වගේම බදු වලට විරෝධය පළ කිරීමේ බද්දත් හඳුන්වලා දෙනවා. සපත්තු ලේස් ගැට ගැසීමේ බද්ද, ලෙදර් සපත්තු පැළඳීමේ බද්ද. එතකොට අපි පයින් යනවා නම් එහෙම? එතකොට පයින් යාමේ බද්දත් තියෙනවා. ස්තුතියි. හොඳයි, එහෙනම් අල්පෙනෙදි සඳහා වන බද්ද, චීස් සෑන්ඩ්විච් වලට තක්කාලි සෝස් දැමීමේ බද්ද, කෑම පිසීමේ බද්ද. මෙයාගේ තණ්හාව නිසා මේ රාජධානිය විනාශ වෙයි. අන්න ඒ හින්දා තමයි ඔබතුමා ඉක්මනටම මනාලියක් හොයාගන්න ඕනේ. පුළුවන් ඉක්මනට. හරි, එහෙනම් මං විවාහ වෙනවා. ඊළඟට මේ දොරෙන් ඇතුල් වෙන කාන්තාව කවුරු වුණත් මං එයාව විවාහ කරගන්නවා. එක්කෝ තව ටිකක් විතර හොයලා බැලුවා නම් හොඳයි වගේ. බලන්නකෝ ඒ පාට එයාට ගැලපෙන්නෙම නෑ. ඉතින් එයා රාජධානියේ ඉන්න හැම තරුණියක් එක්කම ආහාර ගත්තා. අන්තිමට ඉතුරු වුණේ තුන් දෙනයි. මිනිස්සු කියනවා මනුෂ්‍යත්වයට උදව් කරන්න කියලා. ඇත්තම කියනවා නම් මනුෂ්‍යත්වය මොනවද මං වෙනුවෙන් කරලා තියෙන්නේ? පළවෙනි එක ඉවරයි. මම ඇත්තටම ඔයා ගැන විතරමද ඔයාට කතා කරන්න තියෙන්නේ. ඔබ හරි ජෝන් කුමරුනි. එහෙනම් දැන් අපි ගැන අපි කතා කරමු. ඔබ මොනවද මං ගැන හිතන්නේ? දෙවනි එකත් ඉවරයි. හරි. මට එහෙනම් ඔයා ගැන විස්තර ටිකක් කියන්නකෝ. මං ඇත්තටම කැමති ඔයා ගැන දැනගන්න. ආ පෝ තුන්වෙනි එකත් ඉවරයි. මේ ගෑනු මනුස්සයා එක්ක කොහොමද අනේ ජීවත් වෙන්නේ? මුදුම කෑමක් කන්නේ ඈ. ඔය අල්ලපනල්ලි අර කුක්ක කෝට්ටත් අහුලගෙන ආපහු මාලිගාවට ඇවිල්ලා තිබුණා. ආ කොහොමද? රාජකුමාරයාට නම් කුමාරියෙක් හොයන්න හම්බෙන්නේ නෑ මේ කපේට. අර උපසෙනවිය රජ වෙන්න යන්නේ ඉතින්. රාජධානියට දෙයියන්ගේම පිහිටයි. ඒක මිනිස්සු මරන් කනවා. ඒක හදන්නේ ටැක්ස් ගහන්න විතරයි. අර ටැක්ස් මේ ටැක්ස් ටැක්ස් ගහන එක තමයි මිනිහා දන්නේ එකම මන්ත්‍රේ. කාටූන් වැඩසටහන් නැරඹීමේ බද්ද, නරඹන විට කෑම ගැනීමේ බද්ද, අරගල කිරීමේ බද්ද, මන්දිරවලට ඇතුල් වීමේ බද්ද. ඒක නම් ඉතින් මට අවුලක් නෑ. ඒ වගේම පිහිනුම් තටාකවලට බැසීමේ බද්දකුත් තියෙනවා. ඒකට ටැක්ස් ගැහුවට මට කමක් නෑ. ඒ වගේම පැස්ටා ආහාරයට ගැනීමේ බද්ද, ඒ වගේම තමයි ලසන්යා ආහාරයට ගැනීමටත් බද්දක් ගහනවා. දැක්කනේ ඕවා ඉතින් මට කමක් නෑ. මොකද කිව්වේ? ඈ ටැක්ස් ගහන මොන අසාධාරණයක්ද මේ? මේ බදු ප්‍රතිපත්තියට විරුද්ධව මං සටන් කරනවා. බදු ගහන්නද රජවරු ඉන්නේ. රජවරු බදු ගහලා මිනිස්සු සූරගෙන කන එකට රජකම කියන්නේ. දැන් මේක කොහොමද නවත්තන්න ඕනේ? අපි අපේ රජතුමාව කොහොමද බේර ගන්න ඕනේ? රාජකුමාරයාට කොහෙන් හරි කමක් නෑ කුමාරියක් හොයා ගන්න වෙනවා දැන් නම්. පොඩ්ඩක් ඉන්න. පොඩි කෑමක් කාලා ඉන්නම් බඩගිනි. ඔහොම ඉන්න. මම එනකන් කොහෙවත් යන්න එපා. ටීවී එක ළඟට වෙලා ඉන්න. ඔන්න මං එනවා.